ලංකාව වගේ සමකසන රටක ජීවත් වෙන බොහෝ දෙනා ආසයි පැහැපත් සමකට. ඉතින් සමහර දෙනා ඉක්මන් ප්‍රතිඵල ලබා ගන්න ගිහින් සමට ඉතා අහිතකර මර්කරි, බ්ලීච් සහිත ආලේපන මිලදීගෙන සෑහෙන මූණ ඩැමේජ් කරගන්න අවස්ථා අපි දැකලා තියෙනවා. ඉතින් ඒ නිසා අපි අද කතා කරමු හොඳම ගුණාත්මක භාවයෙන් යුතු විශ්වාසදායී ප්‍රතිඵල ලබා දෙන ලෝකයේ සම පැහැපත් කිරීමට දැනට තිබෙන හොඳම ස්කින් ප්‍රොඩක්ට් හතක් ගැන. පේඩ් අවුට් කියන්නේ දැනට වෙළඳපොලේ තිබෙන ඉතා හොඳ ප්‍රමිතියකින් යුතු බ්‍රෑන්ඩ් එකක්. ෆේඩ් අවුට් අවුරුදු 40ක පමණ හොඳ දිගු ඉතිහාසයකට හිමිකම් කියන UK brand එකක්. සමේ ඇතිවන පිග්මන්ටේෂන් වලට වගේම ඩාර්ක් ස්පොට්ස්, ඒ වගේම හිරු එළිය නිසා සමේ ඇතිවන අන්ඊවන් ගතිය නැති කරලා ලස්සන ග්ලෝ සමක් ලබා ගන්න හොඳම බ්‍රෑන්ඩ් එකක් තමයි මේ පේඩ් අවුට් කියන්නේ. නියුට්‍රොජිනා කියන්නේ ජොන්සන් ඇන්ඩ් ජොන්සන් කම්පැනි අයත් බ්‍රෑන්ඩ් එකක්. දැනට ලෝකයේ තිබෙන ස්කින් කෙයාර් ප්‍රොඩක්ට් අතරින් ගොඩක් ඩෙමටොලොජිස්ට්ලා රෙකමන්ඩ් කරන බ්‍රෑන්ඩ් එකක් තමයි මේ නියුට්‍රොජිනා කියන්නේ. ස්කින් එක ලයිට් කරනවට වඩා මේ බ්‍රෑන්ඩ් එකෙන් මුල් තැන දීලා තියෙන්නේ ඇත්තටම කිව්වොත් සම නිරෝගීව පවත්වාගෙන යන්නයි. ගානියා කියන්නේ ලොරියල් ප්‍රොඩක්ට් එකට අයත් වන බ්‍රෑන්ඩ් එකක්. ලෝකයේ රටවල් ගණනාවක මේක නිෂ්පාදනය කරනවා. ප්‍රංශය, ජර්මනිය, ඕස්ට්‍රේලියාව වගේ රටවල් වල වගේම මැලේසියාව, ඉන්දුනීසියාව, ඉන්දියාව වැනි රටවල්වලත් මේක නිෂ්පාදනය කරනවා. ප්‍රංශය, ජර්මනිය වැනි රටවල් වලට අවශ්‍ය වන්නේ සම මොයිස්චරයිස් කර ගැනීමනේ. නැත්නම් සමේ තෙතමනය ආරක්ෂා කර ගැනීම. විශේෂයෙන් එයාලා සම පැහැපත් කර ගැනීමට යොමු වෙන අවස්ථාවන් අඩුයි. නමුත් ඉන්දියාව, ඉන්දුනීසියාව, මැලේසියාව වගේ රටවල් වල පාරිභෝගිකයන් බලාපොරොත්තු වන්නේ පැහැපත් සමක්. ඒ ඒ රටවල් වලට අනුගතව ඒ ඒ රටවල් වල අවශ්‍යතාවයන්ට අනුකූලව තමයි මේ ගානියා ස්කින් ප්‍රොඩක්ට් නිෂ්පාදනය කරන්නේ. සම පැහැපත් කිරීමට ඉතා හොඳ රේන්ජ් එකකින් යුතු නිෂ්පාදන බොහොමයක් මේ ගානියා බ්‍රෑන්ඩ් එකේ තියෙනවා. ඔලේ නිෂ්පාදන විශේෂයෙන් සම පැහැපත් කිරීම පිළිබඳව ලෝකයේ විශේෂ අවධානයක් දිනාගත්තු බ්‍රෑන්ඩ් එකක්. වසර 72ක් පමණ විශ්වාසවන්ත ඉතිහාසයකට මේ ඔලේ නිෂ්පාදන හිමිකම් කියනවා. ද ඕඩිනරි කියන්නේ කැනඩාවල නිෂ්පාදනය කරන බ්‍රෑන්ඩ් එකක්. 2013 වර්ෂයේදී පමණ තමයි මේක ආරම්භ කළේ. ලෝකයේ දැනට තිබෙන ඉතා හොඳ බ්‍රෑන්ඩ් එකක් කියලා හඳුන්වන්න පුළුවන්. මෑතක් වන විට ඉතා හොඳ ජනප්‍රියතාවයක් ලබා ගන්න The Ordinary brand එක සමත් වෙලා තියෙනවා. ඕනිම ස්කින් ටයිප් එකකට normal skin, dry skin, oily skin, combination and sensitive skin type වලට ගැලපෙන විදිහට මෙම නිෂ්පාදනයන් නිෂ්පාදනය කර තිබීම විශේෂත්වයක්. සීරම්, ක්‍රීම්, පීලිං වැනි විශාල රේන්ජ් එකකට මෙම නිෂ්පාදන විහිදලා තියෙනවා. සම පැහැපත් කිරීමට සමේ තරුණ බව රැක ගැනීම වැනි දෑ සඳහා මෙම නිෂ්පාදන විශේෂ අවධානයක් යොමු කරලා තිබීම තමයි විශේෂත්වයක් වන්නේ. සෙටෆිල්. සෙටෆිල් ලෝකයේ ඉතාම ජනප්‍රිය ස්කින් කෙයාර් ප්‍රොඩක්ට් එකක් කිව්වොත් නිවැරදි. ෆේෂල් ක්ලෙන්සර්ස්, මොයිස්චරයිසර්ස්, බොඩි ලෝෂන්, සබන් වැනි ගොඩක් ස්කින් කෙයාර් ප්‍රොඩක්ට් මේ සෙටෆිල් බ්‍රෑන්ඩ් එකෙන් නිෂ්පාදනය කරනවා. ඉතාම සෙන්සිටිව් හමක් තියෙන කෙනෙක්ට වුණත් මේ සෙටෆිල් නිෂ්පාදන භාවිතා කරලා ඉතා හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. විශේෂයෙන්ම ඩෙමටොලොජිස්ට්ලා මෙම නිෂ්පාදන නිර්දේශන කරනවා ගොඩක් වෙලාවට. සම පැහැපත් කර ගැනීමට වගේම සමේ තෙතමනය ආරක්ෂා කර ගැනීමට නිරෝගී සමක් පවත්වා ගැනීම සඳහාද මෙම සෙටෆිල් බ්‍රෑන්ඩ් එකේ නිෂ්පාදන ගොඩක් දෙනා භාවිතා කරනවා. සෙරවේ. සෙරවේ බ්‍රෑන්ඩ් එක ලොව ස්කින් කෙයාර් ප්‍රොඩක්ට් අතරින් ඉහළින්ම වැජඹෙන බ්‍රෑන්ඩ් එකක් කිව්වොත් නිවැරදි. මේක ලෝරියල් මදර් කම්පැනි එකෙන් එන තවත් බ්‍රෑන්ඩ් එකක්. මේ බ්‍රෑන්ඩ් එකේ තියෙන විශේෂත්වය තමයි මේ හැම නිෂ්පාදනයක්ම ෆෝමියුලේට් කරලා තියෙන්නේ ප්‍රොෆෙෂනල් ඩර්මටොලොජිස්ට්ලා. එහෙම නැත්නම් චර්ම රෝග විශේෂඥයන්. ඇමරිකානු නිෂ්පාදනයක් වන මෙය සාමාන්‍ය නිෂ්පාදනයකට වඩා 6 ගුණයකට වඩා වැඩි ප්‍රතිඵල ලබා දෙනවා කියලා තමයි ඔවුන් කියන්නේ. ගොඩක් මේ බ්‍රෑන්ඩ් එකට ෆේක් තියෙන නිසා විශ්වාසවන්ත තැනකින් මිලදීගෙන ලස්සන ග්ලෝ නිරෝගී සමක් ලබා ගන්න ඔයාලටත් පුළුවන්. මෙවැනි වටිනා වීඩියෝ නැරඹීමට අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න..